පැන්සල් දෙකක් අතර. අයි අයි. ආ ඒකද කන්නේ? ඒකම ගත්තා. ආ දරුවා ඒක තමයි කන්නේ. දැන් ඊට පස්සේ මොකද්ද බලන්න දැන්? පෑන. අම්මට සල්ලි තිබ්බේ නෑනේ. මේක තියමු. සල්ලි. මෙතන හරි. අපෝ ඕක මගේ බෑග් එක ඇත්තේ පර්ස් එක. ඕක ගිහින් වැඩක් නෑ ඒක. ඒක වැඩක් නෑ. ඕකි වාඩි වෙන්න එපා අයින් වෙලා ඉන්නේ. ඔතනින් අයින් වෙන්න පුතේ. අයින් වෙන්නකෝ ඔය. ඔයාලා අයින් වෙන්නකෝ. ඒ ටිකම තමයි ගන්නෙ. හරි. සෝයි. ඒවද කන්නේ? ඒක තියන්න. මකන. දැන් ඒවා ඔව් ගන්න. දෙන්න දෙන්න මගේ බඩ. පෙන්නන්න අරවා. මෙන්න. නෑ නෑ ඒක ඒක අයින් කරන්න. මෙන්න. මෙන්න ඔයාලා අයින් වෙන්නකෝ. ඔයාලා අයින් වෙන්න. මේ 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 මෙන්න. මේක මෙහෙම. මේ ශානුකි මගේ පර්ස් එකෙන් සල්ලි කොලයක් අරන් එනවා. මේ මෙතන. කාමරේ. ආ. කන්න කන්න. ගන්න ගන්න හැදුවේ මාළේ. වාඩි වෙන්න. ගන්න ගන්න. ඒ දෙකම ඕන දරුවට. අන්න කොලයක් තියෙන්නේ. ඈ කොළ පාටයක්ද? කොළ පාට එක. 1000 කොලයක්. කවන්න ඔහොම පොඩි එක කියන්න. කෑවය. කව කව. අර උකුල තියාගෙන ගන්න. ඔව් ඉතින් දරුවට උකුල තියාගන්න පුළුවන් ගෑනක් නේ තියෙන තියෙන. ඔව්. අයි අයි. පේන එක ගන්න හැදුවා. ඈ. පොත පොත ඒක කාගෙන ඉන්න දරුවෝ ඔක්කොටම වැඩි කියලා. කන්න කන්න. එළ බඩගිනි. පොත් ගත්ත හැකි නේ ඕන තැනකින් දරුවට ලියන්න නේ ඕන. ලියන එක ගත්ත දරුවා. මුලින්ම ගත්ත හැබැයි ඒක. ඔව් අරයා අරයා. කො කෑවද ඒ? උකුල තියාගෙන. පොත ගත්තයි? පොත ගත්තේ නෑ. පොත තියන්න ඔයා. කන්න කන්න. එපා පුතේ ඕක. එපා එපා. ඔහොම හොඳයි නේ. අයි අයි. ඊළඟට නම් ඔව් පොඩි. කන්න කන්න කන්න. එන්නේ. නෑ නෑ එන්නේ ආ. දැන් ඔයාලට මොනවා හරි පොඩි පොඩ්ඩක් කම්මල වගේ මොනවා හරි කවන්න. බඩගිනි අද ගෙඩි. කොන් කොන්. සෝයි. අයන්නේ. අපෝ මුන් වටේටම තියාගෙන ඉන්නවා. ඔව්. ආලි ආලි කන්න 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 කන්න. ආලි කන්න කන්න. අපෝ මොකද මේක තියෙන මේවා? උන් බලන් ඉන්න මොකද්ද මේ? දරුවට හරියන්නේ නෑ මේක වටේම. ඈ? කන්න බෑ ඒක. කන්න ඔක්කොම එක. කෙල්ල කුල උඩ තියාගෙන. ඔව්. ඈ දරුවා දාලා අරගෙන. එපා එහෙම කරන්න. මොකක්ද අනේ පුතේ? කමක් නෑ. ආ තියෙන එක මං හිතුවා බත් ටිකක් කන්න. ඔයා ඔය අරගෙන තින්නේ ඒ කාලේ. දැන් ලොකුයි. දැන් ලොකු පට සිරි හරි හදාගත්තා. අම්මට උළු. දැම්ම වෙලාවට භාගයක්. ඔය කෑල්ල කන්න. මුකුත් කරන්න බා මුකුත් කරන්න බා කන්න අරින්න හොඳේ. ඔයාට කන්න. අර එතන තියෙන. ඔයාට බඩගිනි කන්න කියලා. ඉගෙන ගන්න අය කන්න අය විතරයි දරුවට. ඔව්. සල්ලි පස්සේ නතර බඩු නතර ගන්න ඇල්ලුවා විතරයි. කන් කන්. අතේ කිරිබත් කෑල්ල දෙක ඒක ගත්තා. ඒක බලන අය වුණාට ඇයට පේනවා ඒක. ඒකට තමයි ඊළඟට. හරියට හරි. අර තමයි ඒක කන්නේ දාගන්නේ. ඒකත් ගත්ත දරුවා. අම්මට දෙන්න. එකක් බෑග් දෙන්න. බෙදා ගන්න එන්නේ. දරුවා හරි පිළිවෙලට ගන්නවා හැබැයි. පිටිලි. කන්න බෑ. කන්න එපා. කන්න එපා. මං තාත්තට හව් හව් කන්න හව්. ඒකත් හොඳයි. හතරෙනුත් ගන්න. අම්මට දෙන්න එක දැන්. අම්මා ලොකුත් ගත්තා. ගත්තද? ගත්තා මේ. ආ ඒකත් හොඳයි. ඊළඟට අම්මා ළඟ. හා හා හා. හතරෙනුත් ගත්ත දිවල. හා. වෙන එපා. පොත පොත ගන්න. අම්මෝ. හරිද? ඈ? කිරිබත් තලවන්න එපා ඕකේ..